සුබ සන්ධ්‍යාවක්. ඔබ කන්නේ ITN සවස 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමකෙන්. මම නජිත් මාතරකේ. මම ගයා ලක්රුවනේ. අවධානය යොමු කරමු ප්‍රධාන පුවත් සිරස්තල වෙත. අගමැති තනතුර ගැන ජනපති කළ හෙළිදරව්ව. දේශීයත්වයේ අගය නොකරන විදේශීය න්‍යාය පත්‍රවලට වැඩ කරන ඒ දර්ශනයයි අපි පුටුවෙන් ඉවත් කළේ කියන එක මම පැහැදිලිව තමුන්නාන්සලට කියන්නම්. කේලම් වලට බඳින්න බැරි නව රජින් ජනතාවට තවත් සහන. මේකතුව ආපහු කේලම් වලින් කඩන්න ඉඩ දෙන්නේ නැහැ. කේලම් වලින් කඩන්න ඉඩ දෙන්නේ නැහැ. මහා වැසි නොතකා පාර්ලිමේන්තු වටරවුමට මහා ජන කඟක්. කතානායක පක්ෂග්‍රාහී බවට චෝදනා. තමන් අගමැති පුටුව බාරු කිරීමෙන් සිදු කළේ නොගැලපෙන දර්ශනයක් ඉවත් කර ඊට ගැලපෙන දර්ශනයක් සහිත පුත්කලෙකු පත් කිරීම බව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා පවසනවා. රටම රකින්න චන මහිමය දැවැන්ත චන රැලිය අමතමින් ජනාධිපතිතුමා මේ බව කියා සිටියා. රට රකින්න චන මහිමය යෝධ චන හමුවට ජනාධිපතිතුමා හා අග්‍රාමාත්‍යවරයා පැමිණියේ එකම රථයකින්. ඔවුන් වේදිකා වෙත පැමිණීමත් සමග රැස්ව සිටි අතිවිශාල ජනකායින් හිමිපුයේ ඉහළ ප්‍රතිචාරයක්. ආදරණීය නායකයින් දෙපළකගේ සම්ප්‍රාප්තිය මේ රට ගොඩනගන්නට ජනබල ශක්තිය රොදබදින මොහොතේ දෙවන්ත ජනපෞරක් නිර්මාණය වන මොහොතේ මුළු ලෝකයට මුළු රටටම දැනගන්නට මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමන් මහින්ද රාජපක්ෂ අගමැතිතුමන් මේ ඔබේ මගේ මාතෘ භූමියේ ජන ජය සේනාව අතරට රටම රකින්න ජන මහිමය අතරට සම්ප්‍රාප්ත වන මොහොත ගරුතර බෙහිති ජන හමු එමතු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා රනිල් වික්‍රමසිංහ මහතා අග්‍රාමාත්‍ය දුරින් ඉවත් කර මහින්ද රාජපක්ෂ මැතිතුමා පත් කිරීමට හේතු වූ කරුණු ජනතාව හමුවේ පැහැදිලි කළා. මේ රටේ අග්‍රාමාත්‍ය ධූරේ පාර්ලිමේන්තුවේ නායකත්වයේ අගමැති ධූරේ හිටපු අගමැති රනිල් වික්‍රමසිංහ මහතා හේයින් ඉවත් කරලා විවස්ථානුකූලව හිටපු ජනාධිපති මාමිත්‍ර මහින්ද රාජපක්ෂ මැතිතුමා අගමැති ධූරයට පත් කළේ මෙහි අරමුණ කුමක්ද? මේන් බලාපොරොත්තු වන්නේ කුමක්ද? මේන් සිදුවිය යුත්තේ කුමක්ද? මේ පුටුවට මාරු කළේ ශරීර දෙකක් නොවේ. මේ පුටුවට මාරු කෙරුවේ අවයය කීපයක් නැන්නම් මිනිස්සු දෙන්නෙක් නෙවෙයි මේ මාරුනේ. මේ මාරුනේ මේ රටට අහිතවත් අපට නොගැලපෙන අපේ සිතුම් පැතුම් හඳුනා නොගත් දේශීයත්වයේ අගය නොකරන විදේශීය න්‍යාය පත්‍රවලට වැඩ කරන ඒ දර්ශනයයි අපි පුටුවෙන් ඉවත් කළේ කියන එක මම පැහැදිලිව තමුන්නාන්සලට කියන්නට ඕනේ. එහෙමනම් මේ පුටුවට පත් කළේ කවුද? මේ පුටුවට පත් කළේ අපට රටට ගැළපෙන දේශයට ගැළපෙන දේශීය සංස්කෘතිය හඳුනන දේශීයත්වයේ අගය කරන විදේශීය දේශපාලන න්‍යායන් ප්‍රතික්ෂේප කරන ඔබේම අපේ සැබෑ මිනිසෙක් වූ මහින්ද රාජපක්ෂ මහතායි මේ පත් කළේ. තවදුරටත් රැස්ව සිටි පිරිස එමතු ජනාධිපතිතුමා මීට පෙර කථානායක කරුණ ජයසූරිය මහතාට හා හිටපු අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතාට අග්‍රාමාත්‍ය දුරේ බාර ගැනීම සඳහා කළ ආරාධනෙ ගැනද කරුණු පැහැදිලි කළා. 82 ලක්ෂ මනස්දාහකට ආසන්න සංඛ්‍යාවකින් මාව ජනාධිපති ධූරයට පත් කරන්න නායකත්වයේගත් මේ රටේ එක්සත් ජාතික පාක්ෂිකයින් මගෙන් අහන ප්‍රශ්නයක් තිබෙනවා. ඒ ප්‍රශ්නයම මීට දින 4කට කලින් මා මිත්‍රගරු කථානායක අපේ කරු ජයසූරිය මහත්මයා මගෙන් ඇහුවා. මං එතුමාට පැයක් කතා කරලා කිව්වා මේ වෙනස කරන්න හේතුව. කරු ජයසූරිය මහත්මයා මම පැයක් කතා කරලා මගෙන් මේ ප්‍රශ්නේ අහපුවාම මං එතුමාට කිව්වා කථානායකතුමනි ඔබට මතක නැද්ද මීට මාස 8කට පෙර ඒ විකල්පය මම ඔබට ඉදිරිපත් කළා. අරෝ ජයසූරිය මා හිතවත් කථානායකතුමාට මම කිව්වා මට රනිල්ගේ ප්‍රතිපත්ති සහ වැඩපිළිවෙල ගැළපෙන්නේ නැහැ. ඔහුත් එක්ක මට වැඩ කරන්න බෑ. ඒ නිසා කරු ජයසූරිය මැතිතුමනි
ඔබ අගමැති පුටුව බාර ගන්න කියලා මම කරු ජයසූරේ කතානායකතුමාට මම කිව්වා මට කිව්වා ජනාධිපතිතුමාගේ ඉල්ලීමට මම අංග වෙන්නම් හෙට හම් වෙන්න පුළුවන්ද මං කිව්වා එන්න හම් වෙන්න මාව හම් වෙන්න තනියම එනවයි කියපු කරු ජයසූරේ මහත්තයා පහවදා හවස පහට මගේ නිල නිවාසෙට ආවා හිටපු අගමැති රනිල් වික්‍රමසිංහ මහත්තයත් එක්ක ඇවිල්ලා තොල් පොටවල් වේවුල වේවුල මට කිව්වා අනේ මේ අගමැතිතුමාට මට විරුද්ධ වෙන්න බෑනේ කියලා කිව්වා මම මගේ ඒ ව්‍යායාමය මං එතනින් අත්හැරියේ නැහැ අදින් පසුගිය මාස දෙකක් ඒ උත්සාහයේ ඊළඟ පියවර මම තිබ්බා එක්සත් ජාතික පක්ෂයේ නියෝජ්‍ය නායක සජිත් ප්‍රේමදාස මහත්තයාට මං ගෙදෙට්ට එන්න කියලා මම සජිත්ට කිව්වා රනිල් ලයින් කරමු ඔබ අගමැතිකම බාර ගන්න කියලා මං ඔහුගෙන් ඉල්ලීමක් කෙරුවා එන ප්‍රශ්න මම විසඳන්නම් කියලා අනේ කරු ජයසූරිය මහත්තයා වගේම සජිත් ප්‍රේමදාස මහත්තයාත් කිව්වා නායකතුමා එක්කනම් මට බෑ හැප්පෙන්න කිව්වා රනිල් වික්‍රමසිංහ එක්ක හැප්පෙන්න බෑ කියලා සජිත් කියපු කරු කියපු අගමැතිකම රනිල් එක්ක හැප්පෙන්න නෙවෙයි රනිල් පෙරලගෙන යන්න පුළුවන් මිනිහෙක් මම මහින්ද රාජපක්ෂ අගමැති ඒරුවයි කියලා මම කියන්න ඕනේ තමුන්නාන්සලා බේමන විටත් පාර්ලිමේන්තුවේ බහුතරය රජයට ඇති බවද ජනාධිපතිතුමා මෙහිදී අවධාරණය කළා මගේ දේශපාලන ජීවිතයේ අවුරුදු 51ක් මම තනියම තීන්දුව අරගෙන නැහැ මේ වෙනස කිරීමේදී නීති විසරදෙයින් පරිණත දේශපාලඥයින් මේ පිළිබඳව පුළුල් දැනුමක් තිබෙන විද්වතුන් ජාත්‍යන්තරයේ සිදුවීම් අපේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් පිළිබඳව විසරද දැනුමක් තිබෙන අය මේ සියලු දෙනා එකට එකතු කළා ඔවුන්ගේ උපදේශ අනුව තමයි විවස්ථානුකූලව නීතියට එකඟව මහින්ද රාජපක්ෂ මහත්මයා අගමැති ධූරයට පත් කෙරුවේ. රනිල් වික්‍රමසිංහ මහත්තයව ඒ තනතුරෙන් ඉවත් කළේ. මේ පිළිබඳව විසඳාගත යුතු යම්කිසි නීතිමය ප්‍රශ්නයක් තිබෙනවා නම් ඒ ඕනම කෙනෙකුට පුළුවන් ශ්‍රේෂ්ඨාධිකරණයට ගිහිල්ලා මේ ගැන විමසීමක් කරන්න ඉඩ කඩ තිබෙනවා. 113 ගැන සැක හිතන්න එපා 113 හදලා ඉවරයි අපිට පාර්ලිමේන්තුව ශක්තිමත් කරලා අපේ දේශපාලන දර්ශනය තුල අපිට රට කරගෙන යන්න ඉඩ දෙන්න කියලා මම දරු රනිල් වික්‍රමසිංහ මහතාගෙන් කාරුණික විල්ලීමක් කරනවා මේ රටේ පොදු ජනතාවගෙන් අති බහුතරයක් 80%ක් අපි ගත්ත තීන්දුවේ සිටින බව අපිට බොහොම පැහැදිලිව පෙන්눔 කරනවා ඒ නිසා ජනතා බලවේග එක්ක සෙල්ලම් කරන් දෙපා රනිල් වික්‍රමසිංහ මහත්තයා අගමැති මහින්ද රාජපක්ෂ මහින්තුමත් මමත් අලුත් ආණ්ඩුවක් විදිහට ඒ උතුරේ ජනතාවගේ ප්‍රශ්න විසඳීම සඳහා සම්පූර්ණයෙන් කැප වෙනවයි කියන එක මම බොහොම පැහැදිලිව කියන්නට ඕනේ මාව ඝාතනය කිරීමට කරන ලද කුමන්ත්‍රණය හෙළවීමත් සමගේ පරීක්ෂණ කටයුතු සම්බන්ධයෙන් කැබිනට් මණ්ඩලයේ මා ඉදිරිපත් කළ කරුණු වරදවා රහසිගතව මාධ්‍යවලට දීලා ඉන්දිය මිත්‍රත්වය අපෙන් ඈඩ් කරන්න ඉතාමත් පහත් විදියට රනිල් වික්‍රමසිංහ මහතා සාහෝගේ කණ්ඩායම ක්‍රියා කළා. අපේ ඉතාම මිත්‍ර රටක් විදියට එක්සත් ජාතීන්ගේ සංවිධානයත් ඉන්දිය මිත්‍රත්වයත් ශක්තිමත් කිරීමට මම සෑම විටම කටයුතු කරනවායි කියන එක ඉතාම පැහැදිලිව මේ අවස්ථාවේ තමුන්නාන්සලාට කියන්නට ඕනේ. මොන විදිහේ බලවේග ආවත් මොන විදිහේ තර්ජන එල්ල කරත් මොන විදිහේ පීඩාවන් කළත් මම ලැබූ පයගත්ත තීන්දුව ඉදිරියටම යනවා මිසක් පසුපසට නොගන්නා බව ප්‍රකාශ කරමි. මගේ වචන සල්පවසන් බෙම ජන හමුව ඇමතු අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මැතිතුමාට විශාල ජනතා ප්‍රතිචාරයක් හිමි වුණා. අපේ සදාදරණීය නායක අධිකරෝ මහින්ද රාජපක්ෂ මැතිතුමනි ඔබතුමන්ට ලැබුම මේ ඓතිහාසික ජන හමුව ආමන්ත්‍රණය කිරීම සඳහා. අනතුරුව ජනතාව ඇමතු අග්‍රාමාත්‍යවරයා පැවසුවේ බෙම එක්වීම කිසිදු ආකාරයකින් යලි කැඩීමට ඉඩ නොතබන බවයි. අද අපි බොහොම පැහැදිලිව කියනවා ආයිසරහට මේ රටේ ජනතාවට සුභ සිද්ධිය සඳහා රට විදේශකරණයෙන් මුදාගෙන රට ඉදිරියට ගෙන යාම සඳහා මේ රටේ සංවර්ධනය නැවත ආරම්භ කිරීම සඳහා මේ රටේ ලෝකයේ අනිකුත් රටවල් වලට නැගෙනහිරලා බටහිර වේවා උතුර දකුණ වේවා මේ සියලුම ලෝකයේ හැම රටක් එක්කම එකට වැඩ කරන්න කටයුතු කරන්න සාධාරණ වෙනුවෙන් ප්‍රජාතන්ත්‍රවාදය රැකගෙන ඉදිරියට ගෙන යන්න ජනාධිපතිවරයා අපි එකට බැඳලා ඉන්නවයි කියන එක තමුන්නාන්සේලා මතක් කරන් දුන්නා. ඒකින්ද සහෝදරවරුනි
මේකතුව ආපහු කේලම් වලින් කඩන් දෙ ඉඩ දෙන්නේ නැහැ කේලම් වලින් කඩන් දෙ ඉඩ දෙන්නේ නැහැ කියන තාවරයකට අපි ඇවිල්ලා තියෙනවා අපි බොහොම පහදිලුව කියනවා එහෙම කොටවන්න පුළුවන් කමක් නැහැ මේ අතර තවත් මැති ඇමතිවරුන් කිහිප දෙනෙකු රටම රකින්න ජනමහිමය දෙවන්ත ජන රැළිය ඇමතුවා මහින්ද රාජපක්ෂ මැතිතුමාට තියෙනවා පාර්ලිමේන්තුවේ ඡන්ද 105ක් 97ක් තියෙන රනිල් වික්‍රමසිංහ 105ක් තියෙන මහින්ද රාජපක්ෂ මැතිතුමාට කියනවා 113 වෙන්නන්ද කියලා ලැජ්ජයි මිත්‍රවරුනි අපි මේ එකතු වෙලා ඉන්නේ අපේ කැඩී බිඳී ගොස් තිබුණු පවුල නැවත එක්සත් වූ මහා මංගල්‍යයකට දැන් ඉතින් අපි ඕල්ලන්න බෑ අපි ගරු මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාට අනේක වාරයක් අපගේ ස්තුතිය පළ කරනවා මේ මහා ජන බලය අරිලිය ගහ මන්දිරයට හැරෙව්වොත් රාජිතට රණීට චම්පිකට මූදේ පණින්නයි වෙන්නේ මහින්ද මෛත්‍රී සම්බන්ධතාවය ශක්තිමත් පියතුයි පිරිපුන් නායක දෙබලට සුබපැතුම් මින්පසු ආර්ථික සංවර්ධනය වැඩි දියුණු වන වනු ඇත බඩුමිල වැඩි වීම ඉවත ජනු ඇත ජනාධිපතිතුමනි හොඟක් කෑ ගන්නවා කතානායකතුමා එයාට ආරූඪ කරගන්න හදනවා එයාට නැති බලයක් විවස්ථාව අනුව පාර්ලිමේන්තුව කැඳවීම පාර්ලිමේන්තුව කල්දමීම තියනේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාට පමණයි දැන් කතානායකතුමා අකුරු ඉගෙන ගන්න ඕනේ කරු ජයසූරිය ආරූඪ කරගන්න හදන මිත්‍යාව මාජන ශක්තිය ඉදිරියේ පසුබස් ස්වාමින් අපේ අලුත් ආණ්ඩුව රටේ ජනයාට හිතවත් මාතෘ භූමියේ ආරක්ෂාවට බවට පත් කරන්න අපි අත්වල් බැඳගමු වික්‍රමසිංහ නැමැති පිළිකාව සල්ලි කර්මයක් කරලා ඉවත් කරන්න ඕනේ ඒ සල්ලි කර්ම අපට කරන්න බෑ ඒ සල්ලි කර්ම කරනව නම් කරන්න පුළුවන් එකම විශේෂඥ වෛද්‍යවරයා ඉන්නේ ඒ විනේ කවුරුත් නෙවෙයි මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා 26 වෙනිද හන්දෑ වෙනකොට එතුමා විශේෂඥ වෛද්‍ය වරයෙක් විදියට වික්‍රමසිංහ නැමැති පිළිකාව මේ රටේ දේශපාලන පිටියෙන් රාජ්‍ය දේහයෙන් කපා ඉවත් කර දමනු ලැබුවා විජාතිකයන්ගේ පිළිකාව මේ රටට රැහෙනි පිළිකාව කපා ඉවත් කරනු ලැබුවා විවස්ථානුකූලව මෙතර රටම රකින්න ජනමහිමය ජන රැළියට දිවයිනේ නන්දසින් අති දෙවන්ත ජනකගක් පැමිණියා ඒ ජනාධිපතිතුමා ගත් තීන්දුව නිවැරදි බව තවදුරටත් සපත කරමින් ඇදහැලුණු වර්ෂාවද නොතකමින් නව රජයේ ශක්තිමත් ඉදිරිගමන වෙනුවෙන් සහාය පළ කිරීමට අතිවිශාල ජනකායක් එක්ව සිටියේ මේ ආකාරයෙන් මහින්ද රාජපක්ෂ මැතිතුමා නව අග්‍රාමාත්‍යවරයා ලෙස පත් කරමින් ජනාධිපතිතුමන් ගත් තීන්දුව ජනතා තීරණයක් බව පෙන්වමින් මහා ජනගහක් පාර්ලිමේන්තු වටරවුමට පැමිණියේ ඇදහැළුණු වර්ෂාව දනතකමින් එක්සත් ජාතික පක්ෂය තවදුරටත් පාලනය කළා නම් දැඩි අර්බුදයකට රට මුහුණ දෙන බවයි ජනතාව ප්‍රකාශ කළේ රට බේරා ගැනීම වෙනුවෙන් මේ මොහොතේ ජනපතිගේ නිවැරදි තීන්දුව සමග හදවතින්ම එක්වන බවද ඔවුන් කියා සිටියා ප්‍රජාතන්ත්‍රවාදී ගරු කරමින් ශක්තිමත් එඩිතර තීන්දුවක් ගත්ත අපේ මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමාට අපගේ ප්‍රණාමය පුද කරමින් නලා අගමැතිතුමා ශක්තියක් දෙන්න අපි යනවා මේ උද්ඝෝෂණයට අපේ රටේ නායකත්වයට දෙවනි නායකත්වයට අපි උපහාර දක්වන්න පොළොන්නරුව ඉඳන් අපි අද කොළඹට ආවා රටේ ඉන්න බහුතර ජනතාව කැමැත්ත තමයි මේ ප්‍රකාශ කරන්න ඇවිල්ලා තියෙන්නේ. අද රටේ යුද්ධ නැති කරලා රට ගොඩ දාලා අපිට මහපාර යන්න අවස්ථාවක් ලබා දුන්න අපේ අගමැතිතුමා ජනාධිපතිට පිළිසිඳෙන්න නේදන්ට ගෙනාවා කියලා සන්තෝෂේ ප්‍රකාශ කරන්න අපිට හොඳ බලයක් තියෙනවා දැන්. ඒ බලය තමයි අද පෙන්වන්න බලාපොරොත්තු වෙන්නේ අපි මේ. රට රකින ජනවේගයේ ජන රැළියට ඉතා උද්‍යෝගයෙන් එක් වූ ජනතාව ජනාධිපතිතුමා හා අග්‍රාමාත්‍යවරයා ගෙන යන නිවැරදි වැඩපිළිවෙලට ඕනෑම සහයක් ලබා දෙන බවද ප්‍රකාශ කළා.
අපි එවලා තියන්නේ මේ රට බේර ගැනීම සඳහා. මොකද කඩා වැටිච්ච මේ රට මම විශේෂයෙන් කියන්න ඕනේ මේ රටේ එකම නායකයෙක් අවශ්‍ය කියලා තමයි අපි මේ ස්ථානයට පෙමිණලා තියන්නේ. දැන් අපිට වරප්‍රසාදයක් ලැබිලා තියන්නේ අපි මහින්ද මාත්‍යා නැවත මේ රටට ආපු එක. අපට හරිම සන්තෝෂයි අද ජනතාව ඉන්නේ මේ පැත්තේ මහින්ද මෛත්‍රී පැත්ත ජනතාව ඉන්නේ. අපි මේ සිද්ධ වෙච්ච දේ පිළිබඳව අපි තාමත් සතුටුයි. අපි කරන ඉල්ලීම අපේ ජනාධිපතිතුමත් අගමැතිතුමත් එකතු වෙලා මේ රට ගොඩනගන්න සියලු දෙනාගේම සහයෝගය ලබාගෙන ඒකට ඉදිරිපත් වෙන්න කියනවා. ගරු ලසන්තල්ලා ගියවන්න මැතිතුමාගේ ශක්තියත් සමග අතිගරු ජනාධිපතිතුමත් ඒ වගේම ගරු අග්‍රාමාත්‍යතුමත්ගේ ශක්තිය විදියට මහරහසනේ ජනතාව අපි සියලු දෙනාම මේ අවස්ථාවේ අපේ ජනබලය ප්‍රදර්ශනය කරමින් ජන රැලියට අපි සහභාගී වෙනවා. එක්සත් ජාතික පෙරමුණද අද කොළඹදී මාධ්‍ය හමුවක් කැඳවා තිබුණා. එහිදී අදහස් දැක්වූ පාර්ලිමේන්තු මන්ත්‍රී හරින් ප්‍රනාන්දු මහතා තරුණ දේශපාලඥයෙක් කැරේට මට නම් දේශපාලනයගෙනම රටේ තියෙන ඉතාමත්ම පිළිකුලක්. මේ දේශපාලනය තුළ මං හිතනවා තව ඉස්සරහා කාලෙට කී දෙනෙක් රැඳෙයිද කියන එකත් ප්‍රශ්නයක්. මේ අතර ඊයේ කොළඹ නවනගර ශාලාවේදීද එක්සත් ජාතික පක්ෂය රැස්වීමක් සංවිධානය කර තිබුණා. ඔක්තෝබර් 26 වෙනිදා මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා ව්‍යවස්ථා විරෝධී අගමැතිය පත් කරපු වෙලාවෙ ඉඳලා අරලේගහ මන්දිරය ආරක්ෂා කරන්න ආවේ අපේ ආණ්ඩුවෙන් සංස්ථාවලට පත් කරපු සභාපතිලා අධ්‍යක්ෂලා නෙමෙයි ප්ලේන්ටියක්වත් හම්බෙච්ච තමුන්නාන්සලා කියන එක මම කියන්න කැමතියි. ඒක තමයි තමුන්නාන්සලා කැපවීම. මේක අපේ නායකයෝට නායකයන්ට තේරෙන්නෙත් නෑ. කවදා හරි දවසක තේරෙන්න ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. මේ අතර අද පස්වරුවේ එක්සත් ජාතික පක්ෂයේද කොළඹ කොටුවේදී විරෝධතා රැලියක් සංවිධානය කර තිබුණා. කතානායක කරු ජයසූරිය මහතා අද දින නිකුත් කර ඇති නිවේදනය මුළුමනින්ම ව්‍යවස්ථාවට පටහැනි බව රජය අවධාරණය කරනවා. එම නිවේදනය හුදෙක් ජයසූරිය මහතාගේ පෞද්ගලික දේශපාලන අවශ්‍යතාවක් සපුරාලීමක් පමණක් බවයි රජය වැඩිදුරටත් පෙන්වා දෙන්නේ. කරු ජයසූරිය මහතා සිය නිවේදනයෙන් තමා හෘද සාක්ෂියට එකඟව ක්‍රියා කිරීම මේ මොහොතේ ඔහු සතු ජාතික යුතුකමක් බව සඳහන් කර තිබේ. එහෙත් හෘද සාක්ෂිය යනු තමන්ගේ පෞද්ගලික අභිමතාර්ථය නොවන බවයි රජයේ මැති ඇමතිවරුන් පෙන්වා දෙන්නේ. තවද මන්ත්‍රීවරුන් 116 දෙනෙකු ජනාධිපතිතුමා ගත් තීරණය ව්‍යවස්ථා විරෝධී සහ ප්‍රජාතන්ත්‍ර විරෝධී බවට අත්සන් තබා ඇතැයි කරු ජයසූරිය මහතා සඳහන් කර තිබෙනවා. එහෙත් පසුගියදා ද්‍රවිඩ ජාතික සන්ධානය ජනතා විමුක්ති පෙරමුණ සහ මුස්ලිම් කොංග්‍රසයේ මන්ත්‍රීවරුන් කතානායකවරයාගේ ඉල්ලීමට පාර්ලිමේන්තුවට පැමිණියේ පාර්ලිමේන්තුව වහා කැඳවීමට පියවර ගන්නා ලෙස ඉල්ලීමටයි. එහෙත් එම මන්ත්‍රීවරුන්ගේ අභිමතය විකෘති කිරීමට කතානායකවරයා කටයුතු කර තිබෙන බවයි ඔවුන් අවධාරණය කරන්නේ. කතානායකවරයා ව්‍යවස්ථාව උල්ලංඝනය කරන්න යෝජනා කරනවා නම් ඒක නීති විරෝධී ක්‍රියාවක්. ව්‍යවස්ථාවෙන් පාර්ලිමේන්තුව කල් තබන්න බලය තියෙන්නේ වෙන කාටවත් නෙවෙයි ජනාධිපතිවරයා. 14 වෙනිදාට පාර්ලිමේන්තුව කැඳවන්න දැන් සංශෝධිත ගැසට් එකක් නිකුත් කරලා තියෙනවා. ඒ ගැසට් එක නිකුත් කරපු දවසේම මෙවැනි පක්ෂග්‍රාහි දේශපාලන වශයෙන් ඉදිරිපත් කරලා තියෙන මෙවැනි ප්‍රකාශයක් ඇත්ත වශයෙන්ම හොඳ ආදර්ශයක් නෙවෙයි කියන එක මම විශේෂයෙන් සඳහන් කරන්න කැමතියි. 2018 නෙවෙයි 225 අස්සම් කරලා දුන්නත් ව්‍යවස්ථාව උල්ලංඝනය කරන්න බෑ කාටවත්. අපි මේක හෙලා දකිනෝ වැරදි ආදර්ශයක් කතානායකවරයෙක් හැසිරෙන ආකාරයට නෙවෙයි මෙතුමා මේ අවස්ථාවේදී හැසිරලා තියෙන්නේ. ජනාධිපතිතුමා කරලා තියෙන හැම දෙයක්ම කරලා තියෙන ව්‍යවස්ථානුකූලවයි. 19 වෙනි ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේදී සමහර අයට ඌමනාකම තිබුණා අමාත්‍ය මණ්ඩලයේ නායකකමයි ආණ්ඩුවේ නායකකමයි ජනාධිපතිගෙන් ඉවත් කරලා අග්‍රාමාත්‍යවරයාට දෙන්න. එහෙම තමයි මුලින්ම පනත් කෙටුම්පත ඉදිරිපත් වුණේ. නමුත් ශ්‍රේෂ්ඨාධිකරණය පැහැදිලිව කිව්වා ඒක ව්‍යවස්ථා විරෝධී ක්‍රියාවක් කරනවා නම් පාර්ලිමේන්තුවේ 3/2ක් සහ ජනමත විචාරණයක් අත්‍යවශ්‍යයි කියලා. ඒක නිසා අපි වගන්තිට අදාළ වගන්ති 5ක් ඉවත් කරා. ඒ වගන්ති 5 ඉවත් කරාට පස්සේ
අපිට සියලුම පක්ෂවල සහයෝගය ලබාගෙන තමයි අපි සුළුතර ආණ්ඩුවක් විදිහට එදා 19 වෙනි ආණ්ඩුක්‍රම සංශෝධනය සම්මත කරගත්තේ. පාර්ලිමේන්තුවේ අග්‍රාමාත්‍යවරයා තීරීම ජනාධිපතිවරයාගේ විශ්වාසය අනුව බහුතරයේගේ විශ්වාසය දිනාගත හැකියි කල්පනා කරන තැනැත්තා අග්‍රාමාත්‍යවරයා ලෙස පත් කිරීම තමයි එදා ඉඳලා අද වෙනතෙක් අපේ රටේ ක්‍රියාත්මක වෙලා තියෙන්නේ. ඒකෙදි ගණන් හදන්න එකතු කරන්න අවස්ථාවක් නැහැ. දැන් මේ ඇති කරපු තත්ත්වය තුල මේ රටේ යම් ගැටුමක් ව්‍යසනයක් ඇති වුණොත් ඒකේ සම්පූර්ණ වගකීම කතානායකතුමාට ගන්න සිද්ධ වෙනවා. මේ ප්‍රකාශනය සහ තීන්දුව උදෙක්ම උද්ගලික හා දේශපාලන තීන්දුවක්. ඒක කතානායක කෙනෙකුට තරම් වෙන ප්‍රකාශයක් නෙවෙයි. මොකද එම තනතුර මුළු පාර්ලිමේන්තුවම ඒකත් ඡන්දයෙන් ලැබිච්ච තනතුරක්. තුමාට පක්ෂග්‍රාහීව එහෙම නැත්නම් එකම පක්ෂයකට වාසි වෙන විදිහට ප්‍රකාශ කිරීම පළමුවෙන්ම සම්මත විරෝධී අනිත් එක ඇත්ත වශයෙන් ව්‍යවස්ථා විරෝධී. අපි දන්න තරමින් ලෝකේම කතානායකවරු තමන්ගේ පුද්ගලික මතය ඉස්මතු කරන්නේ නැහැ. ඒක තමයි අර ලෝගෝ ඇඳගෙන අර වලස් තොප්පිය ඇඳගෙන එතෙන්ට එන්නේ. පාර්ලිමේන්තුව කල් දැමීමේ අයිතිය සම්පූර්ණයෙන්ම අයිතිය තියෙන ජනාධිපතිතුමාට ඒක අබමල් රේණුවක්වත් වෙන කිසි කෙනෙකුට ඒක පවරලා නැහැ. ඒක කිසි කෙනෙකුට පවරන්නත් බෑ. පැවරුවොත් මේ මුළු ව්‍යවස්ථාවම විකාරයක් වෙනවා. පාර්ලිමේන්තුවේ හිටපු නියෝජ්‍ය කතානායකතුමා හැටියට ප්‍රථමයෙන්ම ඉතාම කනගාටු වෙනවා වර්තමාන ගරු කතානායකතුමාගේ ස්ථාවරය සහ එතුමාගේ ප්‍රකාශය. මොකද අපිට පාර්ලිමේන්තුවෙන් කිසිම අගපැන්ත කෙනෙක් පත් කිරීමේ අයිතියක් නැහැ. බොහොම සාමකාමීව මේ බලය එක කණ්ඩායමකින් තව කණ්ඩායමකට යමින් තියෙන වෙලාවක ඉතාම අසාධාරණ විදියට මේ කරු ප්‍රකාශයෙන් මේ ජනතාව වෙන පැත්තකට ගෙනිහිල්ලා හැල හැප්පීමකට යන්න පුළුවන්. මේක නීති විරෝධී දෙයක් දැන් කරලා තියෙන්නේ ගරු කතානායකතුමා. කතානායකතුමාට කිසිම ප්‍රතිපාදනයක් පාර්ලිමේන්තු ස්ථාවර නියෝගවල රටේ නීතියේ නැහැ. මෙවැනි ස්ථාවරයක් ගන්න මේ අර්බුදකාරී තත්ත්වයට දැමීම උදෙක් අත්‍යවශ්‍යතාවයෙන්ම ඕනෑකමින් දේශපාලන අර්බුදයට තල්කු කිරීමෙන් රට අස්ථාවරභාවයට තත් කිරීමට උත්සාහ ගන්න වෙන කවුරුත් මේ අපේ කතානායකතුමා. ඔහුගේ මේ කරන ලද ප්‍රකාශ ඉවත් කරගෙන 14 වෙනිදා පාර්ලිමේන්තුව ආරම්භ කිරීමට අවශ්‍ය සියලු කටයුතු කරන්න කියලා අපි බොහොම ඕනෑකමින් ඉල්ලා සිටිනවා එතුමාට. කතානායකවරයෙකුට කිසිසේත් පක්ෂග්‍රාහී විය නොහැකි බව හිටපු කතානායකවරුන් අවධාරණය කරනවා. කතානායක කරු ජයසූරිය මහතා පක්ෂග්‍රාහී නිවේදනයක් නිකුත් කිරීම කිසිසේත් පිළිගත නොහැකි බවයි රජයේ වැදිරුවටත් අවධාරණය කරන්නේ. එමෙන්ම පාර්ලිමේන්තුව කැඳවීමේ ව්‍යවස්ථානුකූල බලය ඇත්තේ ජනාධිපතිවරයාට පමණක් බවද රජය සඳහන් කරනවා. පාර්ලිමේන්තුවේ වැඩ කටයුතු වලට බාධා කිරීමට අයිතියක් කතානායකට හෝ වෙනත් කාටවත්ම නැහැ. ආණ්ඩුවේ නායකයා ජනාධිපති. ජනතාවගේ පරමාධිපත්‍ය රැඳලා තියෙන පාර්ලිමේන්තුවේ. ඒ පාර්ලිමේන්තුවට බාධා කරන්න කිසි කෙනෙකුට බෑ. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ මොන බලයක්ද දීලා තියෙන්නේ කතානායකතුමාට? යුරෝපාකරේ, එංගලන්තේ, ඇමරිකාවේ තානාපතිවරුන් පස්සේ යන්නට මේ ජනබලයේ විශ්වාස කරලා සාධාරණ යුද්ධගරුකව ව්‍යවස්ථානුකූලව කටයුතු කිරීමට ඔහුගේ ඇස ඇරේවා, ප්‍රඥාව පහළ වේවා කියලා මම මේ අවස්ථාවේ ප්‍රාර්ථනා කරමින්. කතානායකතුමාට මෙවැනි ප්‍රකාශයන් නිකුත් කිරීම මම දකන්නේ හරිය කියලා. ජනාධිපතිතුමා අකමැතිවරයෙක් පත් කළා දිනා මෙතන මණ්ඩලයක් පත් කළා. එවිට පාර්ලිමේන්තුවේදී යම් ඡන්දයක් ආවොත් ඒ ඡන්දයේදී නැත්තම් ඒ ඉදිරිපත් වෙන තර්ක විතර්ක හා අවධාන අහන් ඉඳලා එතුමට පුළුවන් ඒ වෙලාවේ යම් තීන්දුවක් ගන්න. නමුත් ඊට පෙර මෙවැනි ප්‍රකාශ කිරීම මම හිතන්නේ පක්ෂග්‍රාහී. එතුමට තිබුණ යම් කීර්තියක් තිබුණා ඒකත් නැති වෙලා යනවා. අපි ප්‍රකාශනය විශේෂයෙන්ම හෙලා දකිනවා. එතුමා හෘද සාක්ෂියට අනුව කටයුතු කරනවා නම් මීට පෙර එතුමාට හෘද සාක්ෂියට අනුව ක්‍රියා කරන පාර්ලිමේන්තු අවස්ථා කිහිපයක් තිබුණා. නමුත් එකක්වත් කරේ නැහැ. ඒකට මේ වෙලාවේ කරන්නේ තමන් නියෝජනය කරන පක්ෂයේ නායකත්වය ආරක්ෂා කර ගැනීම සඳහා කරන ප්‍රකාශයක් ඇටියට මම දකින්නේ. මේ අතර පාර්ලිමේන්තුව කැඳවීමෙන් පමණක් ජනතාවගේ ප්‍රශ්න විසඳෙන්නේ නැති බව ජනතා විමුක්ති පෙරමුණේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක මහතා පවසනවා. ජනතා විමුක්ති පෙරමුණ කොළඹදී අද පැවැත්වු මාධ්‍ය හමුවකදී ඒ මහතා මේ බව සඳහන් කළා. මේකේ අපි හිතනවා මේ ඇති වී තියෙන අවිනිශ්චිතතාවයේ පමණක් පාර්ලිමේන්තුව විසඳිය හැකි. හැබැයි මේ රටේ පොදු ජනයා මුහුණ දී තිබෙන ගැටලු ආර්ථික ප්‍රශ්න, තරුණ තරුන්ගේ විරැකියාව පිළිබඳ ප්‍රශ්න, මාධ්‍යවේදීන්ගේ වැටුප් නිදහස් පිළිබඳ ප්‍රශ්න, ධීවරයන්ගේ ප්‍රශ්න, ගෝජන්තන් ප්‍රශ්න, මේ කිසිවක් මේ පාර්ලිමේන්තුව කැඳවලා විසඳගන්න පුළුවන් වේවි කියලා විශ්වාස කරන්නේ. ඒකට තියෙන වෙන ක්‍රියාදාම. හැමදාමත් මේගොල්ලන්ගේ ආර්ථික ප්‍රතිපත්ති නිකුත් කරන අයවැලියකට විරුද්ධව අපි ඡන්දෙ දීලා තිබෙනවා. අපි ඒකට ඡන්දෙ දෙලා ඇස්. ඒ වගේ විශ්වාස බංග
රනිල් වික්‍රමසිංහ මහත්තයාට එරෙහි ඉදිරිපත් විශ්වාස භංගෙත් රවි කරුණායකට එරෙහි ඉදිරිපත් විශ්වාස භංගෙදී හැම විශ්වාස භංගයකට අපි සහාය ලබා දී තිබෙනවා. ඒ නිසා මේ පාලනයට එරෙහි විශ්වාස භංග වෙන යෝජනාවක් එනවා නම් මේ විවස්ථාවට විරෝධී පත් කිරීම පිළිබඳ ප්‍රශ්න කරන යෝජනාවක් එනවා නම් ඒකට අපි සහාය දෙන්න සූදානම්. නමුත් කවුද අගමැති කාටද මේ පුතු හිමි විය යුත්තේ වගේ ඡන්දයක් එනවා නම් ඒගොල්ලෝ ඕන කෙනෙක්ගේ පුතු වාඩි වීම සඳහා ඡන්ද විමස ගන්න එක අපිට අදාළ නැහැ. දෙමළ ජනතාවගේ ප්‍රශ්නවලට නව රජයෙන් විසඳුම් ලැබෙනු ඇති බවට විශ්වාසයක් පවතින බව ප්ලොට් සංවිධානය පවසනවා. ප්ලොට් සංවිධානයේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී ඩී සිද්ධාර්ථන් මහතා වවුනියාවේ පැවති මාධ්‍ය හමුවකදී මේ බව සඳහන් කළා. ඒ මාධ්‍යවේදියෙකු නැගූ ප්‍රශ්නයකට පිළිතුරු දෙමින් මෙහිදී ඩී සිද්ධාර්ථන මහතා කියා සිටියේ මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා හා මහින්ද රාජපක්ෂ අගමැතිතුමා සමග සාකච්ඡා කර දෙමළ ජනතාවගේ ප්‍රශ්නවලට විසඳුම් ලබා ගැනීමට හැකිවනු ඇති බවට තමන් විශ්වාසය පළ කරන බවයි. அவர் செய்வார் என்று எங்களால் நிச்சயமாக நம்ப முடியும். இப்போது பிரசிடண்டோடான் கலைக்கவும் வேணும், மஹிந்தாவுடன் கலைக்கவும் அவர்கள் தான் எங்களுக்கு தர முடியும். பார்ப்போம். පාර්ලිමේන්තු සැසිවාරයේ කල්තබමින් නිකුත් කළ ගැසට් නිවේදනයේ අත්හිටුවන් ලෙස ඉල්ලා ශ්‍රේෂ්ඨාධිකරණයේ ගොනු කළ මූලික අයිතිවාසිකම් පෙත්සමට එරෙහි විරෝධතා ගොනු කරන බව නීතිපතිවරයා ශ්‍රේෂ්ඨාධිකරණයට දැනුම් දුන්නා. ජනාධිපතිතුමා නිකුත් කළ ප්‍රකාශනයක් මූලික අයිතිවාසිකම් පෙත්සමක් මගින් අභියෝගයට ලක් කළ නොහැකි බවයි නීතිපතිවරයා වෙනුවෙන් පෙනී සිටි අතිරේක සොලිසිටර් ජෙනරාල් ඉන්දිකා දේමුනිද සිල්වා මහත්මිය ප්‍රකාශ කළේ. මෙම පෙත්සම ශ්‍රේෂ්ඨාධිකරණ රීතීන්ට අනුකූල නොවන බවද ඇය ශ්‍රේෂ්ඨාධිකරණයට දන්වා සිටියා. ඒ මෙම පෙත්සම අද දිනේ ශ්‍රේෂ්ඨාධිකරණයේ හමුවේ කැඳ වූ අවස්ථාවේදී නීතිඥ නාකානන්ද කොඩිතුවක්කු මහතා ගොනු කළ මෙම පෙත්සමේ වගඋත්තරකරුවන් ලෙසට හිටපු අගමැති රනිල් වික්‍රමසිංහ කතානායක කරු ජයසූරිය සහ නීතිපති ජයන්ත ජයසූරිය යන අය නම් කර තිබෙනවා. යලිත් හමුවම ITN ප්‍රවෘත්ති සමකින් රාත්‍රී 10ට. ඔබට සුබ රාත්‍රියක්. www.itnnews.lk